අපිට කෑම බීමවත් හම්බ වුණේ නැහැ. මට මෙඩිකල් එක පවා සල්ලි කැපුවේ නෑ. මොකද මගේ නම නදීකා, කඳුතුර එප්පාවල ඉඳලා. ඇත්තටම මේ ඒජන්සියක් හොය හොයා තමයි හිටියේ. ඒත් මං ෆේස්බුක් වල යද්දි මේ ෆෝන් එක මං දැක්කා, මේ අප්‍රේල් මාසේ තමයි මම ඇඩ් කරේ. මං අනිවාර්යෙන් හිතුවා හැබැයි ෆෝන් එක ගන්න ඕන කොහොමද කියලා බලන්න. ඇත්ත දැනගන්න ඕන නිසා. ඇත්තටම එන දවසේම මාර පිළිගැනීමක්. ඇත්තටම මං යනදී නෙස්කැෆේ එකක් එහෙමත් ඇත්තටම දුන්නා එස් හදලා. මං ගියා අවුරුදු 15ක් රට ගියා. නමුත් මෙහෙම ආයතනයක් මට හම්බ වුණේ නැහැ. අපි සප්ලයි අල්ලලා ගියේ. ඒත් ඉතින් අනික තමයි මං අවුරුදු 15ක් රට ගියා. ගිහිල්ලා මං ගේ හැදුවා, ඉඩම් ගත්තා. හැබැයි මේ සැරේ යන්නේ මම කුඹුරක් ගන්න. ඒ කියන්නේ ටාගට් එකක් ඇතුව තමයි යන්නේ. ඒජන්සිය ගැන කියනවා නම් ඉතින් කියනවා නම් ඉතින් ඔයාලා ඇවිදින් බලන්න. ඒ තරම් හොඳයි.